ගේම් ගහන පොඩ්ඩෙක් වෙනුවට ගේම් හදන පොඩ්ඩෙක් වෙන්න ඔයත් කැමතිද? යං ජෙනරේෂන් එක කෙනෙක් විදියට දැන් කාලේ ගේම් එකක් නොගහපු කෙනෙක් නෑ. ඔයාලා දන්නවද දැනට ලෝකයේ ඇක්ටිව් ගේමර්ස්ලා 3.7 බිලියන් විතර ඉන්නවා. ඒ කියන්නේ මේ ෆීල්ඩ් එක ඉක්මනටම ග්‍රෝ වෙන ෆීල්ඩ් එකක්. ඉතින් ලංකාවේ අපි දැන් ඉන්නේ ග්‍රෝවිං ස්ටේජ් එකේ. ඒ කියන්නේ අපිට ඉස්සරහට ගොඩක් ජොබ් ඔපචුනිටිස් හම්බෙනවා. ඉස්සරහට මේ ගේම් ඩෙවලොප්මන්ට් ඉන්ඩස්ට්‍රි එකේදී ඔයාලට ගොඩාක් ජොබ් ඔපචුනිටිස් හම්බ වෙනවා. උදාහරණයක් විදියට ගේම් ඩෙවලොපර්ස්ලා ඉන්නවා, ඇනිමේටර්ස්ලා ඉන්නවා, 3D ආටිස්ට්ලා ඉන්නවා ඔය ගොඩාක් ෆීල්ඩ්ස් තියෙනවා. One to one mentoring sessions, online වගේම ෆිසිකල් ඔයාලට අපිත් එක්ක සම්බන්ධ වෙලා මේ ෆීල්ඩ් එක ගැන ඉගෙන ගන්න පුළුවන්. ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකට ගිහින් හරි අපේ WhatsApp numbers වලට කතා කරලා හරි ඔයාලට පුළුවන් අපිව සම්බන්ධ කරගන්න..